boganwillea එහෙම නැත්නම් අපි කවුරුත් දන්න boganwilla ගැන තමයි ඔන්න අද අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. boganwilla ගැන කතා කරද්දී අපි කාටත් සුපුරුදු විදිහ boganwilla නේ. ඉතින් boganwillea හරි ස්පෙල් එක වුණාට හරියට ස්පෙල් කරන විදිහ වුණාට අපි boganwillaම කියලා කියමු. මොකද අපිට හුරු පුරුදු විදිහ ඒක නිසා. ඉතින් මේ boganwilla ගොඩක්ම අපේ රටට ආවේනික වෙච්ච ශාකයක් නෙවෙයි. මේක ගොඩක්ම බ්‍රසීල්, පේරු වගේ දකුණු ඇමරිකානු රටවල් වලින් තමයි අපේ රටට සංක්‍රමණය වෙච්ච ශාකයක් විදිහට තමයි හඳුන්වන්නේ. ඉතින් අපි boganwilla ගැන කිව්වහම අපිට ගොඩක්ම පේන්නේ boganwilla වල මල්. ඉතින් මේ මල් එක එක පාටින් අපි කඩෙන් මිලදී ගන්නවා, මල් පැල තවාන් වලින් මිලදී ගන්නවා. ඉතින් හැබැයි ඕගොල්ලන්ට කිව්වොත් මේ මල් විදිහට පේන්නේ අපිට මලම නෙවෙයි කියලා ඕගොල්ලෝ මගෙත් එක්ක එකඟ වෙන්නේ නැති වෙයි. අපි මේ boganwilla මල කියලා හඳුන්වන මෙන්න මේ කොටසට කියන්නේ bracts කියලා. ඒක කෙන්ඩිය කියලත් සිංහලෙන් හඳුන්වනවා. හැබැයි boganwilla මල විදිහට හඳුන්වන්නේ මෙන්න මේ චූටි මල. ඒ කියන්නේ boganwilla මලේ කවදාවත් පාට වෙනස් වෙන්නේ නැහැ. boganwilla මලේ පාට මේ විදිහටමයි තියෙන්නේ. අපි පාවිච්චි කරන ඒ කියන්නේ අපිට හම්බ වෙන boganwilla මලේ ආරක්ෂාවට වටේ තියෙන කෙන්ඩියට එහෙමත් නැත්නම් bracts කියන කොටසට තමයි අපි ඒකේ කොළවල පාට වෙනස් වෙන විදිහට අපි ලස්සනට ගෙනල්ලා හදාගන්නේ. මේ වගේ විශාල විදිහට bracts එහෙමත් නැත්නම් කෙන්ඩියක් පිහිටලා තියෙන්නේ මලේ ආරක්ෂාවට. ඒ වගේම තමයි මේක විවිධ වර්ණයෙන් තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි දන්නා පරාගණය සඳහා සතුන් ආකර්ෂණය කරන්න තමයි මල්වල විවිධ පාට, ලස්සන හැඩ, ඒ වගේම සුවඳ පිහිටලා තියෙන්නේ. ඉතින් මේ boganwilla වලත් ලස්සන පාට විදිහට මේ කෙන්ඩිය පිහිටලා තියෙන්නේ මේ පරාගණය සඳහා සතුන් ආකර්ෂණය කරගන්න. අපි බලමු boganwilla ශාකය හැදෙන්න අවශ්‍ය පරිසර සාධක මොනවද කියලා. ඉතින් boganwilla එකත් එක්ක හුඟක්ම බද්ධ වෙලා තියෙන දෙයක් තමයි හිරු එළිය උෂ්ණත්වය කියන්නේ. ඉතින් boganwilla එකට හුඟක්ම පැය 6කටත් වඩා වැඩි හිරු එළියක් 100%ක් හිරු එළියක් අවශ්‍ය වෙනවා හොඳට මල් පිපෙන්න නම් මේ boganwilla ශාකය. ඒ වගේම තමයි මේකට අවශ්‍ය උෂ්ණත්වය සෙල්සියස් වලින් කිව්වොත් සෙල්සියස් 26ත් සාමාන්‍ය සෙල්සියස් 32කට වඩා වැඩි උෂ්ණත්වයක් මේ boganwilla ශාකයේ හොඳට මල් පිපෙන්න අවශ්‍ය වෙනවා. දැන් අපි යන්නේ boganwilla එක හදන මීඩියම් එක ගැන කතා කරන්න. සාමාන්‍යයෙන් අපි පෝච්චියක් boganwilla එක හදන්න ගන්නවා නම් හුඟක්ම අපි කලින් කතා කරා වගේ යට සිදුරු තියෙන හොඳට වතුර බැහැලා යන විදිහ පෝච්චියක් තෝරගන්න ඕන. ඒ වගේම පස් මිශ්‍රණය ගැන කතා කරද්දි මේක අර මැටි පස වගේ තද පසක් නෙවෙයි මේකට ඕන වතුර ගොඩක් වෙලා රඳන පසක් නෙවෙයි මේ boganwilla එකට උවමනා වෙන්නේ. මේකට හුඟක්ම උවමනා වෙන්නේ වැලි පස වගේ ඉක්මනින් වතුර ගලාගෙන යන වතුර නොරැඳෙන පසක් තමයි උවමනා වෙන්නේ. ඉතින් අපි බලමු boganwilla වලට මම හදන පස් මිශ්‍රණය කොහොමද මොනවා දේවල්ද අඩංගු වෙන්නේ කියලා. මේ තමයි මම boganwilla හදන පස් මිශ්‍රණය. මේකට මම පාවිච්චි කරලා තියෙන අපේ ගෙවත්තේ තියෙන පස් මම එහෙම නැත්නම් garden soil කියනවා. garden soil 140ක් අරගෙන තියෙනවා. ඒ වගේම compost වලින් 20ක් අරගෙන තියෙනවා. වැලි වලින් ආයෙත් 140ක් අරගෙන තියෙනවා. මේ ටික මිශ්‍ර කරලා තමයි අපි boganwilla වලට පස් මිශ්‍රණය හදාගන්නේ. දැන් අපි පස් මිශ්‍රණය කවලම් කරගන්න යන්නේ. දැන් අපි boganwilla පස් මිශ්‍රණය හදාගත්තා. දැන් අපි බලමු boganwilla පැලයක් කොහොමද පෝච්චියේ හිටවන්නේ කියලා. දැන් අපි හදන පෝච්චියේ මේ විදිහට සිදුරු තියෙන්න ඕනේ කිව්වා. ඒ සිදුරු අපි පස් දැම්මහම වැහෙන්නේ නැති වෙන්න මේ විදිහට ගල් වලින් ඒක ආවරණය කරලා අපි හදාගත්ත පස් මිශ්‍රණය මේ විදිහට පුරවගමු. මේ විදිහට පස් මිශ්‍රණය අපි දාගත්තට පස්සේ මේක පොඩ්ඩක් සමතලා කරලා අපේ boganwilla පැලේ මේ විදිහට ඉඳවගමු. ඊට පස්සේ අපි වටටම මේ විදිහට පස් මිශ්‍රණය එකතු කරගමු.
දැන් අපි කතා කරන්න යන්නේ බෝගන්විලා වලට වතුර එකතු කරගන්නේ කොහොමද කියලා. මම කලිනුත් කිව්වා බෝගන්විලා කියන්නේ ගොඩාක් හිරු එළිය ප්‍රිය කරන ශාකයක් කියලා. ඉතින් වතුර එකතු කරගද්දී සාමාන්‍යයෙන් සතියකට සැරයක් හරි සති දෙකකට සැරයක් හරි අපේ තියෙන දේශගුණ තත්ත්වය මත තමයි අපි මේ බෝගන්විලා වලට වතුර එකතු කරගන්න ඕන. මොකද බෝගන්විලා වලට ගොඩාක් වතුර වැඩි වුණොත් මල් ගොඩක් පිපෙන එක අඩු වෙනවා. බෝගන්විලා වල කොළ හැදෙන එක තමයි වැඩි වෙන්නේ වතුර වැඩි වුණොත්. ඉතින් ගොඩක් හොඳ ඉරේලියක තිබ්බොත් තමයි මේ බෝගන්විලා වල හොඳට මල් පිපෙන්නේ. ඉතින් වතුර එකතු කරගද්දි ගොඩාක් වතුර උවමනා වෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ සතියකට සැරයක් හරි සති දෙකකට සැරයක් හරි තියෙන දේශගුණ තත්ත්වය මත තමයි අපි මේ බෝගන්විලා වලට වතුර එකතු කරගන්න ඕන. ඒ වගේම තමයි මේක අලුතෙන් හදවපු පැලයක් නම් අලුතෙන් හදවපු දණ්ඩක් නම් මේකට ටිකක් දවසක් කර දවසක් වගේ වතුර මොකද මුල් අල්ල ගන්නකම් වතුර එකතු කරගන්න ඕන. මේක සාමාන්‍ය ටිකක් කල් ගියාට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේකට නිතර නිතර වතුර එකතු කරන්න. අපි මේ කතා කරේ බෝගන්විලා පැලයක් අපි ආස කරන පාටක් කඩෙන් ගෙනල්ලා හදාගන්න විදිහනේ. දැන් ඔයාට බෝගන්විලා පැලයක් තියෙනවා නම් ඒකෙන් කොහොමද තව පැලයක් හදාගන්නේ කියන එක ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාට මේ වගේ බෝගන්විලා එකකින් තවත් පැලයක් ගන්න ඕන නම් හොඳට මෝරපු දණ්ඩක් තමයි අපි මේකට ගන්න ඕනේ. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 10ක් විතර උස හොඳට මෝරපු දණ්ඩක් තමයි මේකට පාවිච්චි කරන්න ඕන. ඒ වගේම තමයි ඒ දණ්ඩේ පසට යට කරන කොටස හොඳට කඩතොළු නොවෙච්ච තිරස් කැපුමක් තියෙන්න ඕන. ඒක තමයි අපි පසට යට කරලා මේකෙන් පැලයක් ලබා ගන්න. ඉතින් සාමාන්‍ය විදිහට අපිට මේක පස්සේ යට කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට රූට් ඕන් වගේ හොඳ හෝමෝනයක් එකතු කරලා ඉක්මනින් මේකේ මුල් අද්දව ගන්න විදිහට පැල කරගන්නත් පුළුවන්. දැන් අපි කතා කරන්න යන්නේ බෝගන්විලා වලට දාන පොහොර වර්ග ගැන. ඉතින් ගොඩක් අය කියනවා කොම්පෝස්ට් පොහොර විතරක් දාලා බෝගන්විලා වල මල් හැදෙන්නේ නැහැනේ. බෝගන්විලා ගහ හැදෙනවා විතරයිනේ කියලා. ඉතින් කොම්පෝස්ට් පොහොර විතරක් ප්‍රමාණවත් නැහැ මේ බෝගන්විලා වල මල් හැදෙන්න. සාමාන්‍යයෙන් පොටෑසියම් වැඩි පොහොරක් තමයි මේ බෝගන්විලා වල මල් හැදෙන්න පාවිච්චි කරන්න ඕන. සාමාන්‍යයෙන් මේ යාරමිලා එහෙම නැත්නම් ඔස්මකෝට් හයි කේ කියන පොහොර වර්ගය ඒ කියන්නේ පොටෑසියම් බහුලව තියෙන පොහොර වර්ගයක් මේ බෝගන්විලා එක හැදෙන්න හොඳට මල් පිපෙන්න දානවා නම් හුඟක් හොඳයි කියනවා. ඒ වගේම තමයි බෝගන්විලා සාමාන්‍යයෙන් අපි මල් පොහොර කඩවල් වල පැලතවන් වලින් පොහොර වර්ග ගන්නවා නම් මේ බෝගන්විලා වලටම විශේෂයෙන් හදපු බෝගන්විලා පොහොර කියලා බෝගන්විලා පොහොරක් ගන්න තියෙනවා. ඒකත් හුඟක්ම හොඳයි මේ බෝගන්විලා වල හොඳින් මල් පිපෙන්න. ඉතින් මේ සාමාන්‍යයෙන් ඔස්මකෝට් වගේ පොහොරක් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් අපි මාස දෙකකට සැරයක් තමයි දාන්න ඕනේ. ඒ වගේම ඒක මම කලිනුත් සඳහන් කරලා තිනවා ක්‍රමානුකූලව තමයි මේ පසට එකතු වෙන්නේ මේ ඔස්මකෝට් කියන පොහොර වර්ගය. දැන් මම බෝගන්විලා එකට ඔස්මකෝට් හයි කේ එහෙම නැත්නම් හයි පොටෑසියම් පොහොර ටිකක් එකතු කරගන්නවා. මේක අපි දාලා සාමාන්‍යයෙන් මුල ළඟ වුණත් කමක් නැහැ. මේ විදිහට පස් වලට යට කරගන්න පුළුවන් මේක. සාමාන්‍යයෙන් අපි බෝගන්විලා පොහොර එකක් දානවා නම් මුලේ ඉඳන් චුට්ටක් ඈතට වෙන්න මේ වගේ ඈතින් තමයි ඒ බෝගන්විලා පොහොර එක දාන්න ඕනේ. ඒ වගේම පස් බුරුල් කරලා පස්සේ ටිකක් තෙත් කරලා තමයි බෝගන්විලා පොහොර එක එකතු කරගන්න ඕන. දැන් අපි බෝගන්විලා වලට හැදෙන ලෙඩ වර්ග ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් බෝගන්විලා කියන්නේ ගොඩක්ම ලෙඩ වලට ඔරොත්තු දෙන හොඳ ශක්තිමත් ශාකයක්. ඉතින් මේකට ලෙඩ හැදෙනවා හුඟක්ම අඩුයි. ඉතින් ලස්සන්ට වත්තක් තියාගන්න බෝගන්විලා කියන්නේ හොඳම ශාකයක්. හරිම ලේසියෙන් මේන්ටේන් කරන්න පුළුවන් ශාකයක්. ඉතින් ලෙඩ හැදෙනවා නම් හැදෙන්න ඉඩ තියෙන්නේ සාමාන්‍ය වැහිබර කාලගුණයක් තියෙන දවස් වලට. එහෙම නැත්නම් වැස්ස වැඩි වුණොත් මේ ඒ කියන්නේ අපි දාන වතුර වැඩි වුණොත් මේ ශාකේ වැඩිපුර කුණු වෙන්න එහෙම නැත්නම් මල් පිපෙන්නේ නැති වෙන්න බලනවා. ඉතින් ඒක තමයි තියෙන එකම ලෙඩේ මේ බෝගන්විලා වලට. වෙන මල් ගස් වගේම බෝගන්විලා එකත් ලස්සනට කප්පාදු කරලා තියාගත්තොත් තමයි මල් ගහේ වටිනාකම ලස්සන තවත් වැඩි වෙලා පේන්නේ. ඉතින් සාමාන්‍යයෙන් බෝගන්විලා වගේ මල් ගහක් කප්පාදු කරන්න හොඳම කාලේ තමයි ගොඩක් වැසි තියෙන කාලේ. මොකද වැහි තියෙන කාලෙට ගොඩක්ම මල් පිපෙනවා හුඟක්
අඩුයි. ඉතින් ඒ කාලෙට තමයි බෝගන්විලා ගහක් කප්පාදු කරන්න ඕනේ කියන්නේ. ඉතින් කප්පාදු කරද්දිත් අපි සාමාන්‍ය රෝස ගස් කප්පාදු කරද්දි අපි කියනවා මෙන්න මේ වගේ කප්පාදු කරන්න මෙච්චර කොළ ගානක් පල්ලෙහෙන් මෙහෙම කොළ ගානක් තියෙන අත්තක් ළඟින් කප්පාදු කරන්න කියලා. ඉතින් බෝගන්විලා කප්පාදු කරන්න එහෙම එකක් නැහැ. හැබැයි බෝගන්විලා වල මෝරපු අතු තමයි අපි කප්පාදු කරලා අයින් කරන්නේ. මොකද සාමාන්‍යයෙන් දළු අතු අලුතෙන් හැදෙන දළු අතු වල තමයි බෝගන්විලා වල මල් පිපෙන්නේ හොඳට. මෝරපු අතු වල බෝගන්විලා වල මල් පිපෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මාස 10ක් 11ක් වගේ කාලයක් තුල මේ බෝගන්විලා එකේ මල් හොඳට පිපෙනවා. ඉතින් අර වගේ වැහි කාලෙදි තමයි සාමාන්‍යයෙන් අපි බෝගන්විලා ගහක මල් කප්පාදුව එහෙම නැත්නම් අතු කප්පාදුව කරන්න ඕන. ඔන්න ඉතින් බෝගන්විලා ගැන හොඳ කරුණු ටිකක් හොඳ විස්තරයක් ඕගලන්ට හම්බ වෙන්න ඇති කියලා හිතනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔයා අලුතෙන් ගාඩන් එකක් කරන කෙනෙක් නම් ගාඩනින් වලට අලුත් කෙනෙක් නම් මේ බෝගන්විලා කියන්නේ ඔයාට හරිම ලේසියෙන් මේන්ටේන් කරන්න පුළුවන් මල් වර්ගයක්. ඒ වගේම ඔයාගේ ගාඩන් එකට හරිම ලස්සනක් මල් වලින් හරිම ලස්සනක් එකතු කරගන්න පුළුවන් ලස්සන මල් පැලයක් තමයි බෝගන්විලා කියන්නේ. ඉතින් ඕගොල්ලොත් මේ වීඩියෝ එක බලලා ඔයාගේ ගාඩන් එක තවත් ලස්සන කරගන්න බෝගන්විලා වගේ මල් හදන්න කැමති නම් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් අපි ආයෙත් දවසක තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් එක්ක එකතු වෙමු.